අයිබෝන් Cakenshapes YouTube channel එකට වෙනද වගේම ඔයාලව ගොඩාක් ආදරයෙන් පිළිගන්නවා. අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ monster eye theme එකට හදාගත්ත මේ කේක් එක හදන විදිය. ඉතින් වෙන කේක් එකක් වගේ නෙමේ ඩෙකරේට් කරගන්න හරිම ලේසි. කිලෝ එකකින් තමයි මම මේ කේක් එක හදාගෙන තියෙන්නේ. අඟල් 6 තැටි දෙකක් තමයි මම මේ කේක් එකට භාවිතා කරලා තියෙන්නේ. ඉතින් කේක් එකේ උස අඟල් 4යි ඒ වගේම පළල අඟල් 6යි. එහෙනම් ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ කේක් එක මම ගොඩාක් ලේසියෙන්ම හදාගත්තේ කියලා. ඔන්න ඉතින් මම ග්‍රෑම් 500 කේක් දෙක සුපුරුදු විදියට සෑන්ඩ්විච් කරලා මේ විදියට ක්‍රම් කෝට් කරගත්තා. ඉතින් ක්‍රම් කෝට් කරලා ශීතකරණයේ යට කොටසේ පැයක් විතර තියලා තමයි මම දැන් එළියට අරගෙන තියෙන්නේ. ඉතින් ඒකට හේතුව ඔයාලා දන්නවනේ කේක් එක ෆ්‍රිජ් එක ඇතුලේ තියලා ගත්තාම කේක් එක ඇතුලේ තියෙන සීතල ගතිය එළියට යන්න තමයි අපි විනාඩි 15ක් විතර කාමර උෂ්ණත්වයේ තියන්නේ. ඉතින් මම කේක් එක ක්‍රම් කෝට් කරගත්තේ නේවි බ්ලූ කලර් එකකින්මයි. මොකද අද මම කේක් එක ඩෙකරේට් කරන්නෙත් නේවි බ්ලූ කලර් එකකින්. ඉතින් මම දැන් මේක විනාඩි 15ක් විතර තියෙනවා කාමර උෂ්ණත්වයට එනකන්. එතකන් මම මොන්ස්ටර් අයි එක හදාගන්න තමයි හදන්නේ. මේ විදියට මම සුදු පාට, තැඹිලි පාට, කළු පාටින් රවුම් 4ක් කපාගෙන තියෙනවා. ඉතින් ඔයාලා බලන්නකෝ කොහොමද මම මොන්ස්ටර් අයි එක හදාගන්නේ කියලා. ඊට පස්සේ මම වතුර ටිකක් ගාලා කේක් එක මැදින් මොන්ස්ටර් අයි එක මේ විදියට අලව ගන්නවා. මේ තියෙන්නේ ග්‍රාස් නොසල් එක. ඉතින් ඔයාලා ළඟ තියෙන ඕනම ග්‍රාස් නොසල් එකක් මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. ඉතින් මම දැන් නේවි බ්ලූ කලර් එකෙන් සම්පූර්ණ කේක් එකම ග්‍රාස් එකෙන් කවර් කරගන්නවා. මේ විදිහට මම ඇහැ ළඟට වෙනකන් ග්‍රාස් නොසල් එකෙන් කවර් කරගන්නවා. ඊට පස්සේ මට මෙයාට චූටි කටක් දාන්න ඕනේ. ඉතින් මේ විදිහට නේවි බ්ලූ කලර් එකෙන්ම ෆොන්ඩන්ට් කෑලි දෙකක් අරගෙන මම කටක් විදිහට හදාගෙන ඇහැ යටින් අලව ගන්නවා. ඊට පස්සේ මම නැවතත් ඉතුරු ටික ඔක්කොම ග්‍රාස් එකෙන්ම කවර් කරගන්නවා. දැන් ටිකක් ලොකු ත්‍රිකෝණ දෙකක් සහ කුඩා ත්‍රිකෝණයක් කපාගෙන මොන්ස්ටර්ගේ දත් 3ක් මේ විදියට මම දාගන්නවා. ඊට පස්සේ ෆොන්ඩන්ට් වලින් නම්බර් 1 මේ විදියට හදාගෙන මම කේක් එක මැදින් ගහලා කේක් එක ඩෙකරේට් කරලා ඉවර කරගන්නවා. ඉතින් යාළුවනේ එහෙනම් අදත් මේ වීඩියෝ එකෙන් ඔයාලට යම්කිසි දෙයක් ඉගෙන ගන්න ලැබෙන්න ඇති කියලා විශ්වාස කරනවා. තවත් කෙනෙක්ට බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න. Cakenshapes TikTok channel එකත් like කරන්න. එහෙනම් ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් නැවතත් ඔයාලව හමු වෙනකන් අදට ඔයාලගෙන් සමුගන්නවා. ඔයාලට සුබ දවසක්.